How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න අද මම විශේෂ වීඩියෝ එකක් කරන්න කියලා හිතුවා. දැන්ටවත් මගේ යාළුවෝ දන්නවා මොකද්ද මේ විශේෂ වීඩියෝ එක කියන එක. Real Start English channel එකට ඉතින් අද අලුත් වටිනාකමක් එකතු වුණා. දැන්ටමත් දන්නවා මොකද්ද මේ වටිනාකම කියලා. මේ තියෙන මේ වටිනාකම ඉතින් මගේ channel එකට YouTube එකකින් රිදී සම්මානයක් හම්බුණා. Silver play button එකක්. සරලවම කිව්වොත් ගොඩක් වටින සම්මානයක්. ඉතින් මගේ යාළුවෝ දන්නවා subscribersලා ලක්ෂයක් සම්පූර්ණ කරලා තියෙනවා. දැන් subscribersලා ලක්ෂයක් ඉක්මවලා ගිහිල්ලා තියෙනවා මගේ channel එක. ඉතින් ඒ වෙනුවෙන් මට රිදී සම්මානයක් හම්බුණා. ඉතින් අපි හොයලා බැලුවා. ඉතින් English channel එකකට ලංකාවේ හම්බුණා. ඒ කියන්නේ ඉංග්‍රීසි උගන්වන channel එකකට ලංකාවෙන් හම්බුණ පළවෙනි රිදී සම්මානෙ මේක. ඉතින් නිහතමානී විදිහට ඇත්තටම ලොකු සතුටක් ලබනවා මේ වගේ සම්මානයක් මට ලැබුණ එක ගැන. ඉතින් මේකෙදි පොඩි දෙයක් කියන්න ඕනේ. මේ හැම දෙයක්ම මට කරගන්න පුළුවන් උනේ මගේ යාළුවෝ හින්දා. මගේ යාළුවෝ ගොඩාක් මගේ පාඩම් බලනවා. යාළුවෝ කිව්වම වැඩිහිටියෝ ඉන්නවා. ඒ වගේම අපේ දරුවෝ ඉන්නවා. ගොඩාක් කට්ටිය මගේ පාඩම් බලනවා. ඉතින් ඒක හින්දා මට ඉක්මනින් මේ වගේ දෙයක් ලබා ගන්න පුළුවන් වුණා. ඉතින් මම මුලින්ම ඒ දේ මතක් කරලා ඉන්න ඕනේ මගේ යාළුවෝ මගේ පාඩම් බලන හින්දා තමයි අද මේ වගේ ලොකු ගමනක් මට එන්න පුළුවන් වුණේ. ඉතින් ඔන්න ඔය වටිනාකම් මම හැමෝටම දෙන්න ඕනේ මගේ යාළුවන්ට. ඉතින් ඒ වගේම අද මට මේ තැනට එන්න ලොකු ශක්තියක් උනේ මගේ අම්මා තාත්තා පුංචි ඒ වගේම මල්ලි නංගි. ඉතින් ඔන්න ඔය කට්ටිය මම හැමදාම මතක් කරනවා. ඉතින් අදත් මම මේ වෙලාවේ මතක් කරනවා. මොකද ඔය කට්ටිය නැත්තම් අද මට මේ වගේ තැනකට එන්න බෑ. අම්මා තාත්තා පුංචි මල්ලි නංගි. ඉතින් ඒ කට්ටිය මම මේ වීඩියෝස් කරනකොට මගේ පාඩම් මෙහෙම හදනකොට පිටිපස්සේ ඉඳන් ලොකු හයියක් වුණා. ඉතින් ඒ කට්ටිය නැත්තම් අද මේ වගේ ගමනක් මට එන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ගොඩක් කට්ටිය මගේ පවුලේ කට්ටියව දැකලා නැහැ. ඉතින් මම හිතුවා පොඩි ෆොටෝ එකක් දාන්න. එතකොට මගේ යාළුවන්ට පුළුවන් මගේ අම්මා තාත්තා මල්ලි නංගි කට්ටියම බලා ගන්න. ඉතින් ඒ වගේම මම කැමතියි කියන්න දැන් අපේ YouTube කරන ගොඩාක් සහෝදර සහෝදරියෝ ඉන්නවා. ඉතින් ඒ කට්ටියට ඇත්තටම මේක දැක්කහම ලොකු දෙයක් වෙන්න පුළුවන්. ඇත්තටම දිරිගැන්වීමක් වෙන්න පුළුවන්. කරන්න හොඳ YouTube channels කරන්න අනිවාර්යයෙන්ම දවසක තැනකට එන්න පුළුවන්. මොකද මම වුණත් මේ වගේ සම්මානයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ කවදාවත්. හරි දේ හරි විදිහට කළා. ඒ කියන්නේ තව කෙනෙක්ට උපකාරයක් කළේ මම. ඒ කියන්නේ මේ ඉංග්‍රීසි උගන්වපු එක. ඉතින් ඒ ටික හරියට කරන් ගිහිපු හින්දා අද මේ වගේ දෙයක් මට හම්බ වුණා. ඉතින් මම මගේ යාළුවන්ටත් කියන YouTube කරන යාළුවන්ට YouTube කරන්න කැමති කට්ටියට මේ channel එකක් හදන්න කැමති කට්ටියට කියන්නේ හොඳ දේවල් කරන්න. හොඳ දෙයක් කරන්න අනිවාර්යයෙන්ම. එතකොට දවසක හොඳ තැනකට එන්න පුළුවන්. ඉතින් හරි උදව්වක් ඕන නම් මට කතා කරන්න. මම දන්න දේවල් අනිවාර්යයෙන්ම මගේ යාළුවන්ට කියලා දෙන්නම්. ඉතින් ඊළඟට කියන්න ඕනේ මේ සම්මානයක් හම්බුණා කියලා දැන් මම වෙනස් වෙනවා පාඩම් දාන්නේ නැහැ. එහෙම දේවල් නම් වෙන්නේ නැහැ. වෙනද වගේම දැන් දාන්නේ සතියකට සැරයක් තමයි පාඩමක් දාන්නේ. අනිවාර්යයෙන්ම මගේ යාළුවන්ට හැමෝටම මගේ දරුවන්ට මගේ වැඩිහිටියන්ට මගේ පාඩම් බලන හැමෝටම සතියකට සැරයක් අනිවාර්යයෙන්ම මම පාඩමක් දෙනවා. ඊට වැඩි හරි මම දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේම ආපහු මම කියන්න ඕනේ මගේ මේ පාඩමක් දැම්මම ගොඩාක් කට්ටිය කමෙන්ට්ස් දානවා. ඒ කියන්නේ හොඳ කියනවා. අනේ තව කරන්න ගොඩාක් දේවල් කියනවා. ඉතින් ඇත්තට මේ වගේ කට්ටියට ගොඩාක් ස්තුතියි. මොකද ඒ වගේ කට්ටියගේ ඒ වචන හින්දා තමයි ඇත්තටම මට උනත් තව දේවල් කරන්න හිතෙන්නේ. ඉතින් ඒ වගේම බයින කට්ටියත් ඕන තරම් ඉන්නවා. ඉතින් ඒ කට්ටියටත් ස්තුතියි. මොකද ඒගොල්ලෝගෙන් එහෙම බැනුම් ආන හින්දා තමයි තව ටිකක් අපිට මේ වගේ දේවල් කරන්න වෙන්නේ. ඒක මට විතරක් නෙමෙයි මේ YouTube කරන කෙනෙක් වෙන්න පුළුවන්. වෙන ඕනම කෙනෙක්ට වෙන්න පුළුවන්. ඒවා සාමාන්‍ය දේවල්. ඉතින් අවසාන වශයෙන් මගේ මල්ලිවයි නංගිවයි මම ආපහු මතක් කරන වශයෙන් මදුවන්ත ඒ වගේම රුවිනි සචිත්‍රා. මොකද ඒ දෙන්න හින්දා තමයි අද මේ වගේ තැනකට මට ලේසියෙන්ම එන්න පුළුවන් උනේ. ඉතින් ඒ දෙන්නට ආපහු සැරයක් මම ස්තුතියි කියනවා මට දුන්න සහයෝගයට. ඉතින් මම මේ වීඩියෝ එක කළේ අද මේ විශේෂ දේ මේ රිදී සම්මානය මගේ යාළුවන්ට පෙන්වන්න ඕන හින්දා. ඉතින් ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි මේ හම්බ වෙනකම් මගේ හැම යාළුවෙක්ම වෙනද වගේම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.